ආයුබෝවන්, විජේසිංහ ඉලෙක්ට්‍රොනික් වෙත සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ Sound Max ලගේ CA9 amp එක. CA9 amp එක ගැන කියනවා නම් voice coil 3, voice coil 4, අඟල් 15, single top, double top හොඳට පර්ෆෝම් කරන්න පුළුවන් හොඳ ඇම්ප් එකක්. මේ ඇම්ප් එකේ ඇතුලේ කන්ඩිෂන් එක ගැන කියනවා නම් ට්‍රාන්සිස්ටර් 32ක් තියෙනවා සම්පූර්ණයෙන්ම. ඔයාලට පේනවා ඇති එක පැත්තකට ට්‍රාන්සිස්ටර් 8 ගානේ උඩයි යටයි 16 16 32ක් තියෙනවා. ඒකෙන් මේන් එකේ දුවන ට්‍රාන්සිස්ටර් වල තියෙන ඔයාලට පේනවද සුදු පාට රෙසිස්ටන්ස් එක 5 වෝල්ට්. ඒවා පහ පහ තියෙනවා 10. එතකොට එක පැත්තකට මේන් එකේ දුවනවා 10 10 20. කැප් ගැන කතා කරනකොට කැප් තියෙනවා 10 10 UF what 80 cap 8ක් තියෙනවා. මේකේ ට්‍රාන්ස්ෆෝමර් එක ගත්තාම ට්‍රාන්ස්ෆෝමරේ ඩුවල් පවර් 84 ට්‍රාන්ස්ෆෝමර් තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් මේකේ හොඳ වේට් එකකින් වැඩක් ගහ ගන්න පුළුවන් අඩු බජට් එකේ හොඳ ඇම්ප් එකක්. මේකේ ගාන කියනවා නම් මේක වෙන්නේ 65,000ක මුදලකට ලබා ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මගේ උඩ තියෙන WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න භාණ්ඩ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. විජේසිංහ ඉලෙක්ට්‍රොනික් හෝමාගම 070 20 23 410. Sound Max amp එකේ අවුට් කරන what ප්‍රමාණය 8 ohms වලට what 600යි, 4 ohms වලට what 1000ක් අවුට් කරනවා. එතකොට එක චැනල් එකකින් 4 ohms load කරනකොට 1000 චැනල් දෙකක් අවුට් වෙනවා. මෙගා පවර් what 2000ක out එකක් ගන්න පුළුවන්.